ආයුබෝවන් ඩොක්ටර් ත්‍රිශාන්ත නානායක්කාර ඉන්නවා මාත් එක්ක අද ඒත් එක්කම හසිත වේගිරිය. අද මාතෘකාව ටිකක් අපි හරිම ඉන්ට්‍රස්ටිං මාතෘකාවක්. ඒ තමයි ව්‍යවසායකත්වය නැත්නම් එන්ටර්ප්‍රෙනර්ෂිප් සම්බන්ධයෙන් අලුත් මේක කොහොමද යුනිවර්සිටි වලට ඇප්ලයි කරන්න කියලා ගැන කතා කරන්න. ලංකාවට ආපු වෙලේ ඩොක්ටර් ත්‍රිශාන්ත නානායක්කාරට මම ලංකාවට එන්න කලින්ම ආරාධනා කරලා තිබුණා අපේ පොඩ්කාස්ට් එකට එන්න ඇවිල්ලා මේ ගැන කතා කරමු. මොකද අපි ගොඩක් ඉන්ට්‍රස්ටිං සබ්ජෙක්ට් එකක් ප්ලැට්ෆෝම් එකක් විදිහටත් සහ විශේෂයෙන්ම සිංගියුලාරිටි එකත් එක්කත් අපි නිතර කතා කරන එකක්. ඩොක්ටර් ත්‍රිශාන්ත නානායක්කාර කියන්නේ ඔයගොල්ලෝ මම හිතන්නේ මේ වැඩසටහන බලපු අය දන්නවා අපි මීට කලින් පොඩ්කාස්ට් කීපයක්ම කරලා තියෙනවා ඩොක්ටර් නිශාන්ත නානායක්කාර එයාගේ මල්ලි ඒත් එක්කම ලන්ඩන් ඉම්පීරියල් කොලෙජ් එකේ රොබොටික්ස් සම්බන්ධයෙන් ඉන්න ප්‍රොෆෙසර්. මම හරි නේද ඩොක්ටර්? මහාචාර්ය. එතකොට ඒත් එක්ක ඇවිල්ලා තියෙනවා අද ඩොක්ටර්ගේ ස්ටුඩන්ට්ස්ලා මම හිතන්නේ 4 දෙනෙකුත් ඇවිල්ලා ඉන්නවා. ඒත් එක්කම කම්පැනි එකේ CTO නේද? CTO. CTOත් ඇවිල්ලා ඉන්නවා. එතකොට අද මම කතාව අපි මේකේ භාගෙන් අපි ස්ටුඩන්ට්ස්ත් එක්ක යන කතාව ඉංග්‍රීසි වලිනුත් එතකොට මට මේක දිගෑර ගන්න ඕනේ කොටස් ටික සිංහලනුත් යමු ඩොක්ටර් ත්‍රිශාන්ත. පළවෙනියටම ඇත්තටම මේ යුනිවර්සිටිස් වලට මොනවද යුනිවර්සිටිස් වල ඇතුලේ එන්ටර්ප්‍රෙනර්ෂිප්ස් උගන්වන්න පුළුවන්ද? ව්‍යවසායකත්වය උගන්වන්න පුළුවන්ද කියලා අපි නිතර කතා කරන මාතෘකාවක්. එහෙම කරන්න පුළුවන්ද? පුළුවන්. ඒක හොඳ උදාහරණයක් තමයි අපේ විශ්වවිද්‍යාලය. ඉම්පීරියල් කොලෙජ් ලන්ඩන්. ඒකේ අපි වසරකට අලුත් ව්‍යාපාර 50ක් විතර දියත් කරනවා. ඒ කියන්නේ ඒක අඩු වැඩි වෙන්න පුළුවන් සාමාන්‍යව. මට මතක විදියට පසුගිය වසර 10 ඇතුළත එහෙම දියත් කරපු ව්‍යාපාර පෞද්ගලික ව්‍යාපාරවල දල වටිනාකම පවුන් බිලියන 3ක් විතර වෙනවා. ඒ කියන්නේ ඒ ආර්ථිකයට එකතු කරපු කම්පැනි. ඒක දිගින් දිගටම වැඩි වෙනවා. ඒක වසරකට 50ක්. ඒ කියන්නේ ඒකේ ආයෝජනය කරන මුදල දල වශයෙන් පවුන් මිලියන 250ක් විතර ආයෝජකයන් පෙළ ගැහෙනවා. හරි. ඩොක්ටර් ත්‍රිශාන්ත අපි කතාව ඉස්සරහට අරන් යන්න කලින් අපි කට්ටියව චුට්ටක් හඳුන්වලා දීලෙමුද? හසිතගෙන් පටන් අරගෙන. මම හසිත බණ්ඩාර වේගිරියේ මගේ පර්යේෂණාගාරයේ ආචාර්ය උපාධිය කරපු ස්ටුඩන්ට් කෙනෙක් රොබෝ තාක්ෂණය සම්බන්ධයෙන්. ඊට පස්සේ ඒ කරන අතරේ කරපු වැඩවල එක ප්‍රතිඵලයක් විදියට අපි අලුත් ව්‍යාපාරයක් පටන් ගත්තා පර්මියා සෙන්සිං ලිමිටඩ් කියලා. ඒකේ දැන් CTO Chief Technology Officer. ඊට පස්සේ තවත් ඒක දියත් කරලා ඊට පස්සේ අපි ඒ තාක්ෂණය වැඩි දියුණු කරන කොට සම්බන්ධ වෙච්ච ස්ටුඩන්ට්ස්ලා 4 දෙනෙක් මම දකුණු පැත්තේ කැමිලා බිලාරි, සිබිල් රිරෝල්, හැනා නයිට්, ජේම්ස් ස්කිනර්. ඒ 4 දෙනා හුඟක් දක්ෂ ඉතාමත්ම දක්ෂ ළමයි 4 දෙනෙක් මාස්ටර්ස් කරන masters in design engineering. It is not engineering design engineering කියන්නේ ඒ පාරිභෝගික මොකක් හරි දෙයක් අපි දියුණු කරනවා නම් ඒකේ ඒ සෙන්ටර් එක වෙන්න ඕනේ මිනිස්සු කියන එක පදනම් කරගෙන ඒ කියන්නේ මිනිස්සුන්ගේ ජීවන තත්ත්වය ඒගොල්ලන්ගේ quality of life ඒක මුල් කරගෙන කොහොමද අපි භාණ්ඩ හා සේවා දියුණු කරන්නේ නිෂ්පාදනය කරන්නේ අපි කොහොමද ඒවා ඩිසයින් කරන්නේ කියන එක. ඒක
වෙනස් වෙන්නේ අනිත් ඒවයින් මොකක් හරි හදනකොට අපි අර ඉන්ජිනියරින් සයිඩ් එක විතරක් හිතන්නේ නැතුව මනුෂ්‍යයාගේ සයිඩ් ඒ පැත්තත් හුඟක් හිතන එක තමයි ඒගොල්ලෝගේ ස්පෙෂලිටි එක. රයිට්. අපි හසිතකින් හම හසිත මොකද්ද මේ දැන් ලංකාවට එන්න ප්‍රධාන හේතු උනේ මේ මොකක් හරි මම දන්න විදිහට විශේෂයෙන්ම එන්නේ ව්‍යාපෘතියක් එක්ක. මොකද්ද මේ ව්‍යාපෘතිය? ඔව් මම මේ මගේ මහාචාර්යතුමා කිව්ව විදිහටම මේ රිසර්ච් ෆීල්ඩ් එකට ඇවිල්ලා පරිශන ෆීල්ඩ් එකෙන් ඊට පස්සේ ආචාර්ය උපාධිය කරනකොට මේ ප්‍රශ්නේ ගැන මට ඩොක්ටර් ශාන්ති කිව්වා මේ රතු කුරුමිනි යන්ගේ ඉන්ෆෙස්ටේෂන් එකේ ප්‍රශ්නයක් ලංකාවේ තියෙනවා. ඒකට සොලියුෂන් එකක් කරන්න ඕනේ. එතකොට මාත් කරගෙන හිටපු පරිශ්‍රණයට සම්බන්ධව ඒකේ තව අතුරු ප්‍රතිඵලයක් විදිහට අලුත් මේ සෙන්ස් එක අපි ඩෙවලොප් කරා. ඊට ඒකෙන් ප්‍රීමියර් සෙන්සින් කියන ස්පිනට් කම්පැනි එක ෆෝම් කරන්න පුළුවන් වුණා ඉම්පීරියල් කොලෙජ් එකේ උදව් ඇතු. කියන්නේ ඉම්පීරියල් කොලෙජ් එක තමයි ෆන්ඩ් කරේ ඉනිෂියලි මුලින්ම මේ ඒගොල්ලෝගේ තියෙනවා එක කැටගරිස්. ඒක මේ ත්‍රිශාන්ත එක්ස්ප්ලেইন කරයි. ඒවයි උදව්වෙන් තමයි මූලික අපි පරිශන කටයුතු කරේ. එතකොට මම ආචාර්ය උපාධි කරනවා. ඒක ගොඩක් හෙල්ප්ෆුල් වුණා මට. උදව් වුණා. ඉතින් එහෙම තමයි අපේ කතාව පටන් ගන්නෙ. ප්‍රීමියර් සෙන්සින් වලින්. ඊට පස්සේ අපි මම මීට මේ 2018 19 20 ඇවිල්ලා පොල් පර්යේෂණ ආයතනයේ CRI එකත් එක්ක ටෙස්ටිං කරලා ඒක ටෙස්ටිං වැලිඩේට් කරලා අපි ඊළඟ වටේදී තමයි අපි ඔය මේ ස්පිනවුට් කම්පැනි එක ෆෝම් කරේ. ඊට පස්සේ දැන් ඉක්මනටම ගත්තොත් දැන් ඊට පස්සේ ඒක through ඒකේ කොම් වැඩ කටයුතු තව දුරටත් අපි ඉම්ප්‍රූව් කරලා තවත් ටෙස්ටිං කරන්න තමයි මේ පාර ආවේ. ඊට පස්සේ ඒවයි ප්‍රතිඵල අද අපි CRI එකට ගිහිල්ලා ඒගොල්ලොත් එක්ක ඩිස්කස් කරා. ඒකේ බොහොම සාර්ථකයි. ඒගොල්ලොත් බොහොම සතුටුයි අපේ ප්‍රොග්‍රස් එක ගැන. ඒගොල්ලොත් අපිත් එක්ක ඉස්සරහට තව දුරටත් මේ කොලැබොරේටිව් වැඩ කරන්න අවශ්‍යයි කියලා කිව්වා. දැන් ඊට පස්සේ මාත් එක්ක එකතු වෙලා වැඩ කරනවා ඉස්සරහට. ඒත් එක්කම මේ තිස්කේ සුරල් කට්ටිය ඒ අපිට ගොඩක් හෙල්ප්ෆුල් වුණා ඉම්පීරියල් එක පැත්තෙන්. ඩොක්ටර් ත්‍රිශාන්ත මේ ස්ටුඩන්ට්ස් ලගේ මේගොල්ලොන්ගේ මේ වෙලාවේ තියෙන ඉන්වෝල්ව්මන්ට් එක මොනවාද? මම හිතන්නේ ඒගොල්ලොත් කතා කරන්න හොඳයි ගැන මේ ඒගොල්ලෝ ඉංග්‍රීසියෙන් කියන්නේ ඒකට ඒගොල්ලොට තේරුම් ගන්න. Their main involvement is to bring in artificial intelligence solutions to assist the growers to identify infestation early. So when the growers use this app and the sensor, the data gets uploaded to a cloud, and then in their cloud, Amazon cloud, their program runs, and then that generates a flag like saying green is a healthy tree, and yellow is a suspected infestation, and then red is a infested tree, and then with the GPS location on the map you should be able to see. So that is their contribution, and they developed it, and then the purpose of them visiting the real growers and then interviewing them is to, as I said, is to go back and then see how the human, the user, is empowered, and then how they feel about it. It's not the fancy technology we are interested in. How it changed the life of the person. They have to come here, experience the temperature, the humidity, and then everything the grower undergoes, and then look at their solution through their eyes, and then their lifestyle and everything. So that's what they will explain it more. Well, we've been working very closely with Thrish and the lab in various projects, and when Thrish told us about this project, I think we're all very, very excited to make a project that has a real impact for a lot of people. So we immediately got involved, and we made a good team working on the development of this algorithm.
and yeah, it's been almost 6 months that we're working on this, and we're happy to have released the first version of the algorithm. So now Can we need to explain test it. how it's work? I mean, Yeah, so effectively the product that Permear Sensing already had was, I'm not sure if you've spoken about it already, but kind of goes into the tree and takes an audio recording. So basically what our solution does is, first of all, it converts the audio into a kind of frequency reading. So instead of just having a normal audio recording, you break it down into the different frequency components in that recording. And then we pass those into an AI model, which basically learns the patterns, if you will. So where we see an infested tree, they'll have certain frequencies, and so our model can basically learn what those frequencies are and how they kind of evolve over time. And so by learning those patterns, you can identify whether the tree is infested or not. Oh, great. ඒ කියන්නේ දැන් already මේක commercial use එකට ගන්න පුළුවන්ද? මේක grower කෙනෙක්ට කොහොමද productive වෙන්නේ? මේක financially gain එකක් කොහොමද තියෙන්නේ? සහ මේක මට තියෙන නිකන් තාක්ෂණික ප්‍රශ්නය, මේක ගහෙන් ගහට install කරන්න ඕන එකක්ද? නැත්නම් right. ඒක දැන් අපි ඉස්සෙල්ලාම අපේ මූලික අරමුණ තමයි දැන් ඒ කියන්නේ පොල් වගා කරන රටවල් 60ක් විතර තියෙනවා ලෝකේ. ලංකාවේ පොල් වලින් අපි දැන් අද උදේ පොල් පර්යේෂණාගාරයේත් කතා කරනකොට දැනගත්තේ දල දේශීය නිෂ්පාදිතයෙන් 100%ක් විතර පොල්. ඉතින් සමහර අනිත් රටවල් වල ඊට වඩා වැඩි. ඒ ප්‍රශ්නේ තියෙන්නේ මේ පොල් රතු කුරුමිනියා කියන ඒ සතාගෙන් වෙන හානිය 10%ක් විතර. ඒ මුළු පළදාවෙම ගස් මැරෙන එකක්. ඊට පස්සේ අනිත් එක තමයි පොල් ගහක් තියුණත් ඒකේ මේ පළදාව ඒ මිනිස්සු දන්නේ නැහැ හරියට ඒකේ උපරිම පළදාවක් ලබා ගන්න විදිය. ඉතින් ඒකෙන් 50%ක් විතර තමයි සාමාන්‍යයෙන් මිනිස්සු ලැබෙන්නේ. ඉතින් ප්‍රශ්නේ තියෙන දැන් මිනිස්සු බැංකු ණයක් ගත්තාම ලංකාවේ වගේ රටක 120ක් විතර පොලිය ගෙවන්න ඕන. ඔව්. ඊටත් වැඩි දැන්. ඊටත් වැඩි 126ක් විතර පොලියක් අරගෙන මෙහෙම වගාවක් කරනකොට මේ වගේ සතෙක්ගෙන් හානියක් වුණොත් ඊට පස්සේ පොල් පළදාව එකපාරට අඩු වුණොත් එහෙම ලොකු ප්‍රශ්නයක් එනවා. අනිත් එක හුඟක් ඔය පොල් වගාකරුවෝ එතන පොල් වත්තේ නැහැ. ඒගොල්ලෝ ඉන්නේ වෙන හිතමු කුරුණෑගල වත්තක් තියෙනවා නම් කොළඹ ඉන්නේ. වෙන රටක. ඉතින් ඒගොල්ලන්ට දැනගන්න ඕන ගහෙන් ගහට හෙල්ත් එක කොහොමද කියලා. දැන් අපේ අරමුණ තමයි ඒගොල්ලන්ට හැම දැන් අපි පුද්ගලයෙක් විදිහට මට මේ හෙල්ත් රෙකෝඩ් එකක් තියෙනවා වගේ. හැම ගහකටම හෙල්ත් රෙකෝඩ් එකක් තියෙනවා. ඊට පස්සේ ඒකෙන් අපි ලෙඩක් වෙන්න යනවට වඩා අපි ඒක ඒ කියන්නේ ෆිට්නස් ඇපයක් වගේ නිකන්. ඒ කියන්නේ ඒ ගහේ පළදාව වැඩි කරගන්න. ඒ කියන්නේ ලෙඩ එන්න කලින් පෙන්නන එකයි. අනිත් එක ඒක දැන් පෝර දාන්න ඕන මොන වගේ පෝරද කොයි වෙලාවටද දාන්න ඕන. වතුර දාන්න ඕන මොන විදියටද. ඒ කියන්නේ අපිට බලන්න පුළුවන් ඒ දත්ත වලින්. ඒ කියන්නේ ඒ සෙන්සර් එක සෝසයක් විතරයි. මේ කුරුමිනි සම්බන්ධයෙන් තියෙන එකක් විතරයි. ඊට පස්සේ ගහේ තියෙන මේ සියලුම කන්ඩිෂන් බලා ගන්න සිවිල් මාස්ටර් ප්‍රොජෙක්ට් එකක් කරනවා. සැටලයිට් ඩේටා අරගෙන හයිපර් ස්පෙක්ට්‍රල් මල්ටි ස්පෙක්ට්‍රල් සැටලයිට් ඩේටා ඊට පස්සේ ඩ්‍රෝන් ඩේටා අරගෙන ඒකෙන් බලන්න පුළුවන් ඒ ගස්වල කොළවල දැන් අපිට පේන්නේ නැති දේවල්. මේ දැන් අපිට මේ කියන්නේ විසිබල් ස්පෙක්ට්‍රම් එක විතරනේ පේන්නේ. non visible spectrum එකේ තියෙන සමහර information දැන් magnesium අඩුද nitrogen අඩුද ඒ වගේ අපිට කියන්න පුළුවන්. ඊට පස්සේ වතුර අඩුද එක ඒවා. ඊට පස්සේ තව අයි ගහේට දාපු ඒ කියන්නේ අපි ගහේ තියන්න ඕන නෑ ඒ sensors. ඒවා ගිහිල්ලා කාට හරි ස්ටෙතොස්කෝප් එකකින් බලනවා වගේ අපිට ගිහිල්ලා ඒ data ගන්න පුළුවන්. ඒ කියන්නේ වතුර පොම්ප කරන සද්ද ඊට පස්සේ මේ දැන් ඉතින් පොම්ප කරන වතුර පොම්ප කරනවා කියන්නේ ඒ නියුට්‍රියන්ට්ස් යන්නේ. ඒ කියන්නේ අපේ රුධිර මේ වාහනය වෙනවා වගේ ගහක තියෙන වතුර පොම්ප කරන එක.
ඒ සද්ද වලින් අපිට කියන්න පුළුවන් ගහේ කොච්චර මේ සෞඛ්‍යයක් තියෙනවද කියලා. ඒකෙන් අපිට කියන්න පුළුවන් ගොවීන්ට මෙන්න මේ වෙලාවට ඔයාලා පෝර දැම්මොත් මේ જાතිය පෝර කියන්නේ කොච්චර නයිට්‍රජන් තියෙනවද ඒක මම හිතන්නේ efficiency එක වැඩි කරනවා. දැන් ගොඩක් වෙලාවට ගොවින් කරන්නේ හිතලානේ පෝර දාන්නේ කියන්නේ. ඒගොල්ලෝ පුරුද්දටනේ කරන්නේ. ඒගොල්ලෝ දන්නේ නැහැ ඊට වඩා දෙයක් කරන්න පුළුවන් කියලා. ඒක පොඩි වෙනසකින් ඒගොල්ලෝට ලොකු ඵලදායක වෙනසක් කරන්න කියලා ඒගොල්ලෝ දන්නේ නැති එක. අනිත් එක ඉතින් ගස් ඔක්කොම එක බැච් එකක් විදිහටනේ සලකන්නේ. ඒකේ ගස් නෑ ගහක් කියන්නේ එක යුනිට් එකක්. ඒක යුනිට් එකක්. ඉතින් ඒක අපිට අර එක GPS ලොකේෂන් එකේ විදිහට අපිට කියන්න පුළුවන්. ඒක තමයි පර්මියා සෙන්සිං පර්මියා කියන එක අපි නම දැම්මේ ඒ විදියට. ඒ කියන්නේ අර ඒ කියන්නේ ඒක පේන්නේ නැති දේ විනිවිද දකින්න අපි ඒගොල්ලන්ට උදව් කරනවා. දැනට ડોක්ටර් දැන් මේක කමර්ෂල් ලෙවල් එකේ තියෙන ප්‍රොජෙක්ට් එකක්ද තාම ස්ටාර්ට්අප් එකක්ද නැත්නම් එහෙම නැත්නම් මේක දැන් කාට හරි කෙනෙක්ට මම කියන්නේ දැන් ඉනෆ් data තියෙනවද මේක දැන් මම කියන්නේ මැෂින් ලර්නින් එකක් නම් as you said, as they said, it is. We have enough data, and then it is. We have improved the accuracy to acceptable level. So the last time we tested with the Coconut Research Institute, it was 97% accurate, and then it is more accurate now. So that is something we are going to test again. So their AI system is something like 90% accurate, right? So yeah. That is good enough, and then people can buy it now. Okay, දැන් එක commercial level එකේ තියෙන කියන්නේ commercial level එකේ තියෙන. Right. ඒක ඇත්තටම කියන්නේ මටත් අපිටත් සෑහෙන ඉන්ට්‍රස්ටිං ටෙක්නොලොජි එකක් වෙයි. මේකේ තව මෙෂර් කරන්නේ මොනවද දැන් අපි කියෝගේ අර මොනවද තව කියන්නේ සම්පූර්ණ ගහ ගැන සම්පූර්ණ රිපෝට් එකක් ගන්න පුළුවන්ද? හසිත මම හිතන්නේ හසිත කිව්වන හරි ඒක මේ pH level එක තව එක ඔව් දැන් මේ ටෙස්ට් කිව්වා වගේ දැන් අපි මුලින්ම සෙන්සර් එකෙන් infestation red weevil palm weevil infestation එකක් තියෙනවද කියලා බලනවා acoustic sounds වලින්. ඒක තමයි ලොකුම challenge එක වෙලා තිබ්බේ මෙතෙක් වෙනකල්. ඊට පස්සේ අපි එතනින් එහාට ගස්වල සෞඛ්‍ය බලන්න ඒක එතනකොට අහි උත්සවේදනය එකන සද්දයෙන් පුළුවන් අපිට දැනගන්න ගහේ මුල් වල සෞඛ්‍ය තත්ත්වය. මෙතෙක් උඩින් බැලුවත් පිටින් බැලුවත් කොහොම බැලුවත් පොළොව යට මොකද්ද වෙන්නේ කියලා හොයාගන්න බෑ. එතකොට මේකේ ට්‍රාන්ස්පිරේෂන් සවුන්ඩ් එකෙන් තමයි ඒක කියන්න පුළුවන්. එතකොට ඒක නිසා එතකොට ගහේ මුල් වල සෞඛ්‍ය හොඳ නැත්තම් ඒක eventually කියන්නේ කාලෙත් එක්ක ගහට බලපාන ගහේ yield එකට බලපාන. ඒක බලපාන්නේ ගහේ nutritions මුල් වලින් උරා ගන්න බෑ. එතකොට ඒක අපිට පේන්න ගන්නකොට සමහරකට ගොඩක් පරක් වෙලා වැඩි. ඒක කලින් අපිට ගස් කියන්නේ tree level එකෙන් අපි කියලා කියන්නේ ගහෙන් ගහට අඳුන ගන්න පුළුවන් නම් එතකොට අපිට ඉක්මනටම දැනුම් දෙන්න පුළුවන් ගස්වල productivity එක වැඩි කරන්න. දැන්ට තියෙන ගස්වල productivity 100% ගන්නෙ නැහැ. ඒක අපිට අවශ්‍ය කරලා තියෙන්නේ දැන්ට තියෙන ඒවා ඩබල් කරන්න. ඒක තමයි permeable sensing වල මූලික අභිප්‍රාය. right. අපිට එතකොට ડોක්ටර් දැනගන්න පුළුවන් මම ටිකක් පොඩ්ඩක් holistic view එක පොඩ්ඩක් මේ දැන් ලංකාවේ සාමාන්‍යයෙන් ව්‍යවසායකත්වය කියන එක සාමාන්‍යයෙන් අපේ DNA එකේ නෑ මං කියන්නේ ડોක්ටර් ලංකාවෙන් ඒක චුට්ටක් අපි නිතර කතා කරන එකක් අපි සමහර දේවල් try අපි පොඩ්ඩක් අපේ කට්ටිය පොඩ්ඩක් easy money වලට කැමති පොඩි cultural attitude එකක් තියෙනවා නමුත් මම කියන්නේ හැමදෙනාම නෙමෙයි මම මේ එක brush එකෙන් ඔක්කොම paint කරනවා නෙමෙයි නමුත් බහුතරයේ attitude එක ඒක. ඒකට ලංකාවේ යුනිවර්සිටි එකක ඒ කියන්නේ අපේ යුනිවර්සිටි වලින් එළියට එනකොටම බොහෝ වෙලාවට එන්නේ රජයේ රස්සාවක් බලාගෙන මොකක් හරි job opportunity එකක් හොයාගෙන. එතකොට මේගොල්ලොන්ගේ cultural difference එක කොහොමද තියෙන්නේ? කියන්නේ කවුරුත් කියන්නේ කොහොමද ඒ අර විවසායකත්ව කල්ට් එකේ entrepreneurial skills නැත්නම් ඒ DNA එකේ ඒගොල්ලොන්ගේ ඇතුළට ඇවිත් මම කියන්නේ ඒක යුනිවර්සිටි එකෙන් විතරක් එන එකක්ද නැත්නම් ඒක සම්පූර්ණ society එකේ බලපෑමක්ද? මට හිතෙන්නේ ඒක හුඟක් සාධක බලපානවා යුනිවර්සිටි එකෙන් ඒක අපි ඒක ක්‍රමානුකූලව ඒක ට්‍රේන් යදන එන්ටර්ප්‍රයිස් රෝල් අවුට් කියලා මේ ෆයිනලි ඒ කියන්නේ ඒගොල්ලන්ගේ 4 වෙනි අවුරුද්දේ
අනිවාර්යයෙන්ම කරන්න ඕනේ ඒක. හා. ඒ කියන්නේ ඒක සිමියුලේටඩ් රෝල් අවුට් එකක්. ඒගොල්ලෝ පටන් ගන්න ඕන මොකක් හරි බිස්නස් අයිඩියා එකක්. ඒක ඩෙවලොප් කරලා ඒගොල්ලෝ කම්පැනි එකක් විදියට ඒක ලොන්ච් කරන. ඒ හැමෝම කරන්න ඕන එකක්. ඒක මේ ඇත්තටම බිස්නස් කරන්න ඕනේ නෑ. එතෙන්ට යනකම් මුළු කතාවම ඒගොල්ලෝ අත්විඳිනවා ඒක. ඒක සිමියුලේෂන් එක රියල් සිමියුලේටඩ් මේ බිස්නස් ලොන්ච් එක. ඉතින් ඒකෙන් ඒගොල්ලෝ හුඟක් අත්දැකීම් ලබා ගන්නවා මොන වගේ කොහොමද අපි මේ බිස්නස් ප්ලෑන් එකක් හදන්නේ. මොකක්ද ප්‍රශ්නය අපි විසඳන අනිත් කට්ටිය විසඳන්නේ නැති. ඉතින් ඒකට හුඟක් වැඩ කරන්න ඕනේ. ඒකට හුඟක් හොයලා බලන්න ඕන අනිත් කට්ටිය මේක ගැන මොනවද කරලා තින්නේ. මම හිතන්නේ ඒගොල්ලන්ට කියන්න පුළුවන් they all did the same enterprise rollout project on a fitness app, right? So do you want to talk about that? Yes, so I'm not sure how much you've the college really believe that engineering isn't just about making something for the purpose of testing it in the lab or making the product as good as possible. It's also about making sure it's commercially viable. Okay. And yeah, I agree with that. I think it's great if you can make something and then also have the ability to see it through into industry, seeing whether it's the right design for the right people, whether you need to change your customer or change your business plan to maximize profits, because at the end of the day, it will have to survive as a company. Yeah. And so as part of the module, we've been going out and actually talking to people, testing a fake version of the product on people to just get some initial responses. As well as talking to people from industry and seeing whether they would be willing to, because we did a business-to-business model, pay for it. And we did get 2 letters of intent, which was really exciting for us. Yeah, is there anything I missed? That was a good summary. ඒ වගේ කියන්නේ විශ්වවිද්‍යාලය ඇතුළේදී දෙන ඒ වගේ අවස්ථා ඒගොල්ලෝ බිස්නස් එකක් කියන එක පොඩ්ඩක් ටෙස්ට් එකක් ගන්න. ඒකට අමතරව ඒගොල්ලන්ට වටෙන් හම්බෙන මේ උදව්ව තමයි ඇත්තටම වැදගත් වෙන්නේ. දැන් අපි පුළ දැන් සාමාන්‍ය මට කිසිම අදාළත් අවශ්‍යතාවක් නැහැ මේගොල්ලන්ට ගෙවාගෙන මෙහෙ ගෙනල්ලා මේ කියන්නේ experience එකට එන්න. ඒ කියන්නේ පොල් පරිශනාගාරයට ගිහිල්ලා ඒගොල්ලෝ හම්බ වෙලා එන්නේ වතු වලට අරන් ගිහිල්ලා පෙන්නන්නේ. අපි ඒක උපරිම අපි දෙනවා ඒගොල්ලන්ට. අපිට කරන්න පුළුවන් උපරිම විදියට සල්ලි ගියා කියලා බලන්න ඒක ළමයේගේ අනාගතයට වැදගත් ඒක. ඒගොල්ලෝ ඒක පළවෙනි වතාවට ආසියාවට ආපු. Wow. This is the first time in Sri Lanka, right? Yeah. And Asia, In right? Asia. So some except Civil just For she Camilla and was in James, first Bangkok. time in Asia. ඉතින් ඇවිල්ලා ඒ අලුත් සංස්කෘතියක් දැකලා ඒගොල්ලන්ගේ ප්‍රශ්න බලලා කොහොමද අපි ඒගොල්ලන්ගේ ප්‍රශ්න විසඳන්නේ කියන එක එතනින් ඒගොල්ලන්ගේ ඇහැ වෙනස් වෙනවා. ඒක ලෝකේ දකින්න ඇහැ. ඉතින් ඊට පස්සේ ඒගොල්ලන්ගේ වටිනකම හුඟක් වැඩි. ඉතින් ලෝකේ ඕනම කම්පැනි එකක් ඒ වගේ කට්ටිය ඕන වෙලාවක recruit කරනවා. ඒක එන්නේ වටෙන්. ඒ කියන්නේ වටේ ඒ සිස්ටම් එක ඒකට ටියුන්ඩ්. ඒක ප්‍රිපෙයාර් වෙලා ඉන්න ඒගොල්ලන්ට පුළුවන් තරම් සපෝට් කරන්න. එතකොට ડોක්ටර් මේක දැනට පාවිච්චි කරන්න පුළුවන් පොල් වලට විතරයි. මේ particular device එක. තාල වර්ගයේ ගස් වලට. අපි දැන් මේ මං කමන්නද අපි තාල වර්ගයේ ගස් හැම කියන්නේ ඔක්කොම palm trees තමයි අපි මේ ටාගට් කරන්නේ. පොල්, එතකොට date palm, oil palm, සහ මේ ornamental palm trees ඒ සියලුම ගස් වර්ග palm තාල වර්ග. එතකොට ඒතකමම ડોක්ටර් මෙහෙම අහන්නම්. දැන් මම හිතන්නේ ડોක්ටර් ආපු එකේ මට අහන්න හැමුණා. මට ડોක්ටර් නිශාන්තත් කිව්වා ඒකට පුළුවන් අපිටත් සම්බන්ධ වෙන්න පුළුවන් ක්‍රමයකුත් හදාගන්න කියලා. මේ වයඹ යුනිවර්සිටි එකේ 27th ඉවෙන්ට් එකක් තියෙනවා. ඒකේ ඉවෙන්ට් එක නිකන් අපි චුට්ටක් බ්‍රීෆ් කරොත් ඒකේ මොනවද වෙන්නේ? ඉවෙන්ට් එකේ කරන්නේ ඒගොල්ලෝ මේ ස්ටුඩන්ට්ස්ලා කරන්නේ ඒගොල්ලෝ මේ වයඹ විශ්වවිද්‍යාලයේ මේ කෘෂිකර්මය හදාරන මේ ඇග්‍රොනොමි ස්ටුඩන්ට්ස්ලාට ඒ ස්ටාෆ් එකටයි
එක ටිකක් තියරිටිකල් ෆ්‍රේම් එකකින් කොහොමද මේ ඉනෝවේෂන් එකක් ගැන හිතන්නේ කොහොමද ඒගැන ස්ට්‍රක්චර් එකකින් හිතන්නේ ඒ නිකම්ම රැන්ඩම් විදියකට වෙන්නේ නෑනේ ඒගැන ඔහේ හිත ඉන්නකොට එන අයිඩියාස් නෙවෙයි ඒගැන මොකක් හරි ෆ්‍රේම්වර්ක් එකක් තියෙන්න ඕනේ ඒ ක්‍රමවේදය මොකක්ද ඒකට ඒ කියන්නේ A to D කොහොමද යන්නේ කොතනින්ද පටන් ගන්න ඕන මොන විදිහට පටන් ගන්න මොන වගේ ස්ටෙප්ස් ද ඒගොල්ලෝ ෆලෝ කරන්න ඕනේ එහෙම ගියාම ඒ පාත් එකේ ගියාම හුඟක් වෙලාවට ඉනෝවේෂන්ස් එක හරියනවා ඒක ඉතින් අත්හදා බලපු ක්‍රමවේද ඉතින් ඒගොල්ලෝ ඉගෙන ගන්න ඒවා ඒගොල්ලෝ එක්ස්පීරියන්ස් කරපු දේවල් අපේ ළමයිත් එක්ක මේ බෙදා හදා ගන්න තමයි ඒකේ තියෙන 27 වෙනිදා. මම හිතන්නේ මට කියපු විදිහට නම් එලියෙන් කට්ටියට සහභාගී වෙන්න ලොකු අවස්ථාවක් නැහැ වගේ එකක් තමයි තිබුණේ. නමුත් මට හිතෙන්නේ ආවට කමක් නැහැ. ආවට තමයි මම කියන්නේ ආවට කමක් නැහැ අවස්ථාව පුළුවන් නම් ගන්න බලන්න. මොකද අතිශය වටිනා අවස්ථාවක්. ඒ කියන්නේ අපිත් කොහොම හරි සම්බන්ධ වෙන්න උත්සාහ කරනවා. මොකද ඒ අත්දැකීම බෙදා ගන්න එක වැඩ කරපු අත්දැකීම මම හිතන්නේ ඒක හැම ශාස්ත්‍රයකටම අදාළ වෙයි නේද ડોක්ටර් මේ මම හිතන්නේ මේක කෘෂි ශාස්ත්‍රයේ විතරක් ඉන්න අයට සම්බන්ධ නෙමෙයි ජෙනරල් ෆ්‍රේම්වර්ක් එකක් ගැන කතා වෙන්නේ. ඉතින් විශේෂයෙන්ම ව්‍යවසායකත්වයේ සම්බන්ධයෙන් මම හිතන්නේ ඉතින් රටක් විදිහටම උනන්දු වෙන්න ඕනේ කාලෙක එකක් අපි ඉන්නේ. මම හිතන්නේ ડોක්ටර් සාමනේ ලංකාවේ නිවුස් වදින්නේ නැතුව ඇති කනේ. නමුත් ලංකාවේ තියෙන ලංකාව තියෙන සෑහෙන අමාරු තැනක. ඉතින් ඒක නිසා අපි රටක් විදිහට ප්‍රොමෝට් කරන එකක් තමයි ව්‍යවසායකත්වයේ විශේෂයෙන්ම අපි ගෝලීය ශ්‍රී ලාංකික කොංග්‍රසයේ විදිහටත් සිංගියුලාරිටි එක විදිහටත් අපිට දාන්න පුළුවන් සියලු එෆර්ට් එක දාන්නේ මේ ව්‍යවසායකත්වය පුළුවන් තරම් රටේ මාතෘකාවක් කරන්න. ඉතින් තාම අඩුම ගානේ ලංකාවේම ලොකු කතා බහකුත් නැති කාලයක් තියෙන්නේ. ඉතින් අවසාන වශයෙන් අපිට කතා කරන්න බැරි වුණු එකෙනෙකුත් ඉන්නවා. මට මේ ස්ටුඩන්ට්ස්ලත් එක්ක කතා කරන්න කැමතියි. එතකොට ඒගොල්ලෝ දැන් මේ ව්‍යාපෘතිය මම හිතන්නේ ඒගොල්ලෝ අයිතිකාරයෝනේ. කියන්නේ ඒගොල්ලෝ මේ අයිතිකාරයෝනේ ඒගොල්ලෝ කරන්නේ අසයින්මන්ට් එකක්. ඒ කියන්නේ ඒගොල්ලන්ට සල්ලි හම්බ වෙනවා. ඒක කන්සල්ටන්සි එකක් වගේ. ඔයා කරන්නේ. එතකොට ඒගොල්ලොන්ගේ අපි ඒගොල්ලොත් එක්ක කතා කරොත් එහෙම ඒගොල්ලොන්ට මේ ව්‍යාපෘතිය ඇතුලේ මොනවද ඒ කියන්නේ එළියට යනකොට ලැබෙන්නේ මොනවද? කියන්නේ ඒගොල්ලොන්ට already ඒගොල්ලොන්ට මාකට් එකක් හැදිලාද තියෙන්නේ. මම කියන්නේ කෙනෙකුට ඉන්ස්පයර් වෙන්න මොනවද අපිට ඒගොල්ලොන්ට ගන්න පුළුවන්? Camilla, do you want to talk about through the Impact Acceleration Grant, like what kind of experience you got and then how you value it? Sure. I mean, obviously it's ongoing as we've only just got here. We got here yesterday. But it's been really interesting to work within a university, but not just for a university project that will probably start and finish with a deadline. But actually have something that is then rolled out and actually put into use by many businesses, and work obviously with Thrish and who are great to work with, also Sybil, Hannah and James, and learn also a lot about machine learning, which we had touched in university, but this is really I think taught us a lot. And having the opportunity to come here in Sri Lanka and actually meet the people who are going to use it, meet other people who we might collaborate with in the future, I think is really inspiring also for us. බොහොම ස්තුතියි. අපිට අපිට බොහොම සීමිත කාලයක් තියෙන්නේ. තව වැඩ ගොඩක් දාගෙන ඉන්න වෙලාවේ අපි කොහොම අමාරුවෙන් මේක ෂෙඩියුල් කරගත්තා. ඉතින් 27 ඉවෙන්ට් එකට අපි කොහොම හරි එනවා. මම ආරාධනා කරනවා එන්න පුළුවන් අයට එන්න. මේක මම කියන්නේ ගෝල්ඩන් ඔපචුනිටි එකක්. සහ මං හිතන්නේ බොහොම ඉන්ට්‍රස්ටිං ප්‍රොඩක්ට් එකක් තියෙනවා. මම හිතන්නේ ඒකට තාම මාකටිං කැම්පේන් එකක් මුකුත් පටන් අරගෙනත් නෑ. මම හිතන්නේ කාටද කොහොමද අපි මොකක් හරි මේක සම්බන්ධයෙන් වැඩි දැනුවත් කිරීමකට සම්බන්ධ කරගන්න ඕනේ කොහොමද මොකක් හරි අපිට ඒකට ඒගොල්ලන්ට අපේ වෙබ්සයිට් එකට යන්න පුළුවන් permeasensing.com. right මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් ස්ක්‍රීන් එකේ දාලා තියන්නම්. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ සම්බන්ධයෙන් වැඩිදුර තොරතුරු හොයලා බලන්න අහලා බලන්න. මේ සර්විස් එක ගන්න පුළුවන් නම් ගන්න. මොකද කටින් එජ් ටෙක්නොලොජි එකක් මම හිතන්නේ ලංකාවේ අපිට තියෙන ලොකු ප්‍රශ්නයක් විසඳන්න පුළුවන් වෙන විදිහේ තාක්ෂණයක්. ඔන්න හොයලා බලන්න. බොහොම ස්තුතියි ડોක්ටර්. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. Thank you. Thank you very much. Thank you very much.